සතියට වදනක්. ගෝලයෙකු යනු ඉගෙන ගන්නෙකු සහ අනුගමනය කරන්නෙකුය. සෞදර සැක්පූනන් විසින් 2025 මාර්තු 23 මතෙව් 28:20 පවසන්නේ අපගේ ස්වාමින් වහන්සේ විසින් දෙන ලද සෑම ආඥාවකටම කීකරු වීමට සහ ඒවා පිළිපැදීමට ගෝලයින්ට ඉගැන්විය යුතු බවයි. මෙය ගෝලකමේ මාර්ගයයි. බොහෝ ඇදිලිවන්තයින් කීකරු වීමට පවා උත්සුක නොවන යේසුස් වහන්සේ දුන් සමහර ආඥාවන් දැකීමට යමෙකුට අවශ්‍ය වන්නේ මතෙව් 5:6 සහ 7 පරිච්ඡේද කියවීම පමණි. ගෝලයෙක් යනු ඉගෙන ගන්නෙකු සහ අනුගාමිකයෙකි. දෙවියන් වහන්සේගේ සම්පූර්ණ උපදෙස් ප්‍රකාශ කිරීමේ කැඳවීමෙන් දැඩි ලෙස ග්‍රහණය වී සිටින යේසුස් වහන්සේ අණ කළ සියල්ලටම තමන්ම කීකරු වන අතර යේසුස් වහන්සේගේ සියලුම ආඥාවලට කීකරු වීමට අන් අයටද ඉගැන්වීමට ඉතා ආශාවෙන් සිටින ඒ අනුව ක්‍රිස්තුස් වහන්සේගේ ශාරීරිය ගොඩනගන මිනිසුන්ගේ අත්‍යවශ්‍යතාවය පවතී. යේසුස් වහන්සේ පැවසුවේ උන්වහන්සේගේ සියලුම ගෝලයින්ව එක ලකුණකින් හඳුනා ගන්නා බවයි. ඒ ඔවුන් එකිනෙකා කෙරෙහි ඇති අන්‍යෝන්‍ය ප්‍රේමය කරන කොටගෙන. යොහාන් 13:35 ඒ මතක තබා ගන්න. යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ගෝලයින්ව හඳුනාගන්නේ ඔවුන්ගේ දේශනා කිරීමේ ගුණාත්මක භාවයෙන්වත්, ඔවුන්ගේ සංගීතයෙන්වත්, ඔවුන්ගේ අන්‍ය භාෂාවෙන් කතා කිරීමෙන්වත්, රැස්වීම් වලට බයිබල් රැගෙන යාමෙන්වත්, රැස්වීම් වලදී කරන ഘോഷාවෙන්වත් නොවේ. ඔවුන්ව හඳුනාගන්නේ එකිනෙකා කෙරෙහි ඇති දැඩි ප්‍රේමය මගිනි. ක්‍රිස්තුස් වහන්සේ වෙතට මිනිසුන් ගෙන එන ඉවැන්ජලිස්ත රැස්වීම ගෝලීන් එකිනෙකාට ප්‍රේම කරන එම ප්‍රදේශීය සභාවක් පිහිටුවීමට මඟ පෑදිය යුතුය. එහෙත් කනගාටුදායක කරුණ නම් වසරින් වසර නැවතත් ඉවැන්ජලිස්ත රැස්වීම් පවත්වන බොහෝ ස්ථානවල ඒ සමාජිකින් එකිනෙකා සමග රණ්ඩු නොවන, එකිනෙකාට විරුද්ධව කේලම් නොකියන යනාදී නමුත් එකිනෙකාට ප්‍රේම කරන බව පැවසිය හැකි එක සභාවක්වත් සොයා ගැනීම දුෂ්කර වීමය. අලුතින් හැරුණා වූ ඇදිලිවන්තයින්ට එවැනි ජයග්‍රහී ජීවිතයක් එසැනින්ම ජීවත් වීමට නොහැකි වීම එය කෙනෙකුට තේරුම් ගත හැකිය. නමුත් අපේ දේශීය සභාවල සිටින වැඩිමහල්ලන් සහ ක්‍රිස්තියානි නායකින් පවා ආරවුල් සහ නොමේරු චරිත ස්වභාවයන් පෙන්눔 කරන්නේ නම් අපි තව කුමක් කියමුද? මතෙව් 28:19-20 හි සඳහන් මහා ආඥාවේ දෙවන හා වැදගත්ම කොටස ගෝලයින් වීම, ගෝලකම සහ යේසුස් වහන්සේගේ ආඥාවලට සම්පූර්ණයෙන්ම කීකරු වීම මුළුමනින්ම නොසලකා හැරී ඇති බවට මෙය පැහැදිලි සාක්ෂියකි. මාර්ක් 16:15 සඳහන් මහා ආඥාවේ පළමු කොටස පමණක් සාමාන්‍යයෙන් සෑම තැනකම පාහේ අවධාරණය කරනු ලැබේ. එහිදී අවධාරණය කරනු ලබන්නේ එවැන්ජලිස්තවාදයයි. ස්වාමින් වහන්සේ විසින් කරන ලද ලකුණු සහ හාස්කම් මගින් පණිවිඩය තහවුරු වීමයි. කෙසේ වෙතත් මතෙව් 28:19-20 අවධාරණය කරනුයේ ගෝලකමයි. ගෝලයාගේ ජීවිතය යේසුස් වහන්සේගේ ආඥාවලට සම්පූර්ණ කීකරු වීමෙන් ප්‍රකාශ වීමයි. කීතුණුවන් විශාල සංඛ්‍යාවක් පළමු කොටස ගැන විශේෂ උනන්දුවක් දක්වති. නමුත් දෙවෙනි කොටස ගැන සලකන්නේ ඉතාමත්ම ස්වල්ප දෙනෙකි. එහෙත් දෙවැන්නු මැතිව පළමුවැන්න මිනිස් සිරුරෙන් අඩක් මෙන් කිසිත් නොවටින තරම් අසම්පූර්ණය. එහෙත් කීයෙන් කී දෙනාද මේ දැක තිබෙන්නේ? යේසුස් වහන්සේගේ දේවසේවයේදී උන්වහන්සේගේ ඉවැන්ජලිස්තමය සුවකිරීමේ දේවසේව නිසා විශාල ජනකායක් උන්වහන්සේව අනුගමනය කළ බව අප කියවන්නෙමු. උන්වහන්සේ සෑම විටම හැරී ගෝලකම ගැන ඔවුන්ට ඉගැන්වූ සේක. ලූක් 14:25-26 බලන්න. අද සිටින ඉවැන්ජලිස්තවරුන් විසින් එසේම කරාවිද? තමන් විසින්ම හෝ ඉවැන්ජලිස්තවරුන් විසින් ආරම්භ කර ඇති කාර්යය සම්පූර්ණ කළ හැකි ප්‍රේරිතයින්, අනාගත වක්තුවරුන්, ගුරුවරුන් සහ එඩේරුන්ගේ සහයෝගයෙන් එසේම කරාවිද? ගෝලකමේ පණිවිඩය ප්‍රකාශ කිරීමට දේශකින් මැලිවන්නේ යයි. මක්නිසාද එයින් ඔවුන්ගේ සභාවල ඉන්න සංඛ්‍යාව අඩු වෙන නිසාය. නමුත් ඔවුන්ට නොතේරෙන දේ නම් ඔවුන්ගේ සභාවල ගුණාත්මක භාවය වඩා හොඳ වනු ඇති බවයි. යේසුස් වහන්සේ ගෝලකම ගැන මහා සමූහයකට දේශනා කළ විට එය ඉතා ඉක්මනින් ගෝලයන් 14ක් වූ 11 දෙනෙකු දක්වා අඩු විය. යොහාන් 6:2 සහ 6:70 සඳහන්. අනෙක් අයට පණිවිඩය ඉතා අපහසු වූ අතර ඔවුන් උන්වහන්සේව හැර ගියෝය. යොහාන් 6:60-66 බලන්න. නමුත් දෙවියන් වහන්සේ අවසානයේ උන්වහන්සේගේ අරමුණු
ලෝකයේ ඉටු කළේ උන්වහන්සේ සමඟ රැඳී සිටි එම ගෝලීන් 11 දෙනා සමගිනි. පළමු ශතවර්ෂයේ එම ප්‍රේරිතයන් 11 දෙනා ආරම්භ කළ එම දේවසේවම අද පොළොව මත ක්‍රිස්තුස් වහන්සේගේ ශරීරය ලෙස අපි කරගෙන යා යුතුය. මිනිසුන් ක්‍රිස්තුස් වහන්සේ වෙතට ගෙනා පසු ඔවුන්ව ගෝලීන් වීමට සහ කීකරුකමට ගෙන යා යුතුය. මේ අනුව පමණක් ක්‍රිස්තුස් වහන්සේගේ ශරීරය ගොඩනගනු ලැබේ. ජීවනයට යන මාර්ගය පටුය. එය සම්භ වන්නේ ස්වල්ප දෙනෙකුටය. ඇසීමට කන් නැත්තේ අසාවා.